අයිබෝන් ළමයි මේ වීඩියෝයෙන් මම විශේෂයෙන් බයෝමෙඩිකල් එන්ජිනියරින් සහ බයෝමෙඩිකල් ටෙක්නොලොජි පිළිබඳව තමයි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. විශේෂයෙන්ම අපේ ශිෂ්‍යයන්ට අලුතෙන් ටෙක්නොලොජි විෂය ධාරාවට එකතු වුණා බයෝමෙඩිසින් කියන විෂය ධාරාව. ඒ කියන්නේ උපාධිය බයෝමෙඩිසින් ඩිග්‍රිය නැත්නම් අපි කියන බයෝමෙඩිකල් ඩිග්‍රිය කියන එක. එතකොට මේ උපාධියට apply කරලා තියෙන සිසුන් සංඛ්‍යාවෙන් සිසුන් තෝරාගෙන තියෙනවා සිසුන් 60 දෙනෙක්. ඒතර මේ බයෝමෙඩිසින් කියන කෝස් එක තියෙන්නේ ගම්පහ වික්‍රමාරච්චි ආයුර්වේද ආයතනයේ අනුබද්ධව තමයි මේ බයෝමෙඩිසින් කියන ඩිග්‍රිය ලබා දෙන්නේ. නමුත් ගොඩාක් සිසුවියන් දන්නේ නැහැ ඇත්තටම මේ බයෝමෙඩිකල් කියන ඩිග්‍රියේ තියෙන වටිනාකම මොකක්ද කියන එක. ඒ නිසා ඒක ගැන සම්පූර්ණ විස්තරයක් ලබා දෙන්නට තමයි මේ වීඩියෝ මම කරන්නේ. මේක විස්තර කරන්නට මම ඔයාලට පහසුවට මෙතන මම විවිධාකාර රිසෝසස් පාවිච්චි කරනවා. ඒකත් එක්ක මම මගේ නෝට්පෑඩ් එකත් පාවිච්චි කරනවා. මේ නෝට්පෑඩ් එක පාවිච්චි කරන නිසා මට සිංහලෙන් ලියන්නට අපහසුයි. නමුත් ඔයාලා විශ්වවිද්‍යාල ශිෂ්‍යයෝ නිසා මම හිතනවා ඔයාලට සාමාන්‍ය බේසික් ඉංග්‍රීසි වලින් ලියන දේවල් ඔයාලට පැහැදිලි වෙයි කියලා. මම ඉස්සෙල්ලාම ඔයාලට කියන්න විස්තර කරන බයෝ මෙඩිකල් ටෙක්නොලොජි නැත්නම් ඔයාලා සරලව කිව්වොත් බයෝමෙඩිකල් මේ බයෝමෙඩිකල් ඩිග්‍රිය තමයි ඒ නිසා මේ බයෝමෙඩිකල් ටෙක්නොලොජි කියන කතාව අයින් කරලා බයෝමෙඩිකල් ඩිග්‍රී එක ඒ වගේම මේක තියෙන්නේ ගම්පහ වික්‍රමාරච්චිගේ තමයි තියෙන්නේ මේ ඩිග්‍රිය අලුතෙන් ටෙක්නොලොජි සිසුන් සඳහා ටෙක්නොලොජි සිසුන් සඳහා BST සිසුන් සහ ඉංජිනේරින් ටෙක්නොලොජි සිසුන් සඳහා තමයි මේක නිර්දේශ කරලා තියෙන්නේ. ඒ වගේම මොරටුව විශ්වවිද්‍යාලයේ තියෙනවා ඉංජිනේරින් උපාධියේ එක් ස්පෙෂලයිසේෂන් එකක් යටතේ බයෝමෙඩිකල් ඉංජිනේරින් කියන ඩිග්‍රිය. මේක ගැන සියලුම දෙනා දන්නවා. ලෝකේ ඉන්න සියලුම දෙනා දන්නවා බයෝමෙඩිකල් ඉංජිනේරින් කියන එක ඉතාම වටිනා, ඉතාම අනර්ග පෙළේ, ඒ වගේම සෑහෙන ලොකු රැකියාව වෙළඳපොළක් සහිත කොටසක් තමයි මේ බයෝමෙඩිකල් ඉංජිනේරින් කියලා කියන්නේ. අපි ගත්තොත් එහෙම මේ විෂය මේ උපාධිය සියලු ඉංජිනේරින් ක්ෂේත්‍රයෙන් අභිබවා යන තරමටම ඉතා වටිනා උපාධියක්. එතකොට බයෝමෙඩිකල් ඩිග්‍රී කියලා ටෙක්නොලොජි සිස්ටම්ට ලබා දෙන්නේ මේ ඩිග්‍රිය නෙවෙයි. يعني මේක ඉංජිනේරින් ඩිග්‍රියක්. නමුත් බයෝමෙඩිකල් ඩිග්‍රී කියලා හඳුන්වන්නේ ඒක ටෙක්නොලොජි ඩිග්‍රියක්. නමුත් අපි ගත්තොත් පර්සන්ටේජ් එකක් වශයෙන් ගත්තොත් 100% කියලා ගත්තොත් එහෙම බයෝමෙඩිකල් කම්පොනන්ට්ස් මේ මොරටු යුනිවර්සිටි එකේ තියෙන උපාධිය ගත්තොත් එහෙම මේක 100% තියෙනවා නම් බයෝමෙඩිසින් වලට අදාළ මේ බයෝමෙඩිකල් ඩිග්‍රිය කියන එකේ තියෙන එකට සමගාමීව 60%ක පමණ බර ප්‍රතිශතයක. ඒ කියන්නේ මේක 100%ක් නම් මේක 60%ක ප්‍රතිශතයක ඒ අදාළ කම්පොනන්ට්ස් පවතිනවා. ඒ නිසා 60%ක් ඒ බයෝමෙඩිකල් ඉංජිනේරින් වල ගුණාංග පවතිනවා කියලා කියන්නේ මේක අතිශයින් වටිනා ඩිග්‍රියක්. ඒ කියන්නේ මම දන්නේ නැහැ ඇයි ඉංජිනේරින් ටෙක්නොලොජි කරපු සිසුන් ඉංජිනේරින් ටෙක්නොලොජි කියන එකට වැඩි අවධානය දුන්නේ, ඇයි බයෝමෙඩිකල් ඩිග්‍රියට අඩු අවධානය දුන්නේ? ඒකට ප්‍රධාන වශයෙන් හේතු වෙන්නට ඇත්තේ එයාලට මේ බයෝමෙඩිකල් ඩිග්‍රී එකේ තියෙන වටිනාකම නොදන්නාකම. මම විශ්වාස කරනවා ඉංජිනේරින් ටෙක්නොලොජි වලදී දිවයිනේ ප්‍රථමයා, ඒ වගේම දිස්ත්‍රික් වල මුල් ස්ථාන ලබාගත් සිසුවියන් අනිවාර්යයෙන්ම මේ බයෝමෙඩිකල් ඩිග්‍රී එකට apply කරා නම් ඒ සිසුන්ට එයාලගේ අනාගතය සඳහා ඒක ලොකු පිටිවහලක්. නමුත් සිසුන්ගේ නොදැනුවත්කම නිසා ඒක කරගන්නට ලැබුණේ නැහැ. මොකද මේ බයෝමෙඩිකල් ඉංජිනේරින් පිළිබඳව දැනුම සහිත පුද්ගලයෝ ලංකාවේ ගොඩක් අඩුයි. මේ විදිහට දැනුම ෂෙයා කරන ප්‍රවණතාවත් අඩුයි. මොකද එයාලා ගොඩාක් ඉන්නේ රිසර්ච් ෆීල්ඩ් වල. මම මේ ගැන කතා කරන්නේ මොකද මගේ අලුත්ම රිසර්ච් එක සම්බන්ධ වෙලා තියෙන්නේ බයෝමෙඩිකල් ෆීල්ඩ් එකට, බයෝමෙඩිකල් ඉංජිනේරින් වලට තමයි සම්බන්ධ වෙලා තියෙන්නේ. ඒකෙදි මම කරන්නට යන්නේ අපි මේ
මේ biomedical engineering වල එක component එකක් විදිහට ඒකේ artificial intelligence කොහොමද health care වලට සම්බන්ධ වෙන්නේ කියන එක කතා කරනවා. ඒකදී අපි කතා කරන එක දෙයක් තමයි image processing, medical image processing සහ medical signal processing කියන එක. අපි ගත්තොත් එහෙම දැන් MRI යන්ත්‍ර, ඒ වගේම CT scan යන්ත්‍ර, ඒ වගේදී ලැබෙන මොනවද? යම්කිසි ඉමේජ් එකක් ලැබෙනවා. අන්නේ ඉමේජ් එකේදී දැන් ඒක ඒ ඉමේජ් එක බලලා සාමාන්‍යයෙන් එතන දෙන රේඩියොලොජිස්ට් තමයි ඒකෙදි ඒකට අදාළ මෙන්න මේක තමයි මේකෙන් ඩිටෙක්ට් වෙන්නේ කියලා රිපෝට් එකක් ලබා දෙනවා ඒ පුද්ගලයා. නැත්නම් අපි එන්ඩොස්කෝපි එකක් කරොත් එහෙම ඒක සිග්නල් ප්‍රොසෙසින් එකක් නේ. ඒ කියන්නේ සිග්නල්ස් එක තිය වෙන්නේ. ඒකෙදිත් ඒකට අදාළ ඒ වෛද්‍යවරයා තමයි ඒකට අදාළ දේ ලබාගෙන මේකේ මේ රෝගයේ මෙහෙම ප්‍රවණතාවක් ලැබෙනවා කියලා ඒ ඉමේජ් එකෙන් කියන්නේ. නමුත් ඒකෙදි ලැබෙන ඒකෙදි යම්කිසි ඊටාම සූක්ෂම ගණයේ ඉමේජ් එකකින් ඇතිවන්නා වූ රෝගී තත්ත්වයේ විශ්ලේෂණය කරලා ඊටාම අපි තුන් රෝගී විශාල සංඛ්‍යාවක් ඉන්නවා කියලා. ඒතර එක් වෛද්‍යවරයෙකුට හිමි වෙන රෝගීන් සංඛ්‍යාව විශාල වෙද්දී අපිට යම්කිසි කම්පියුටර් මගින් යම්කිසි ඔටෝමේට් ක්‍රමවේදයක් මගින් මේකට පිළිතුරක් ලබා ගැනීම තියෙනවා නම් ඊටාම ඒක පහසුයි. ඒ වගේම සෑහෙන කාලයක් ඉතිරි වෙනවා. ඒ වගේම රෝගීන්ට දැන් යන්ත්‍රය මගින් ලබා දෙන නිශ්චිත පිළිතුරක්. නමුත් මේ වෛද්‍යවරයෙක් කරද්දී සමහර වෙලාවට ඒ වෛද්‍යවරයාගේ සමහරවිට ප්‍රැක්ටිස් එක මත ඩිපෙන්ඩ් වෙන්න පුළුවන් ලබා ගන්න ප්‍රතිඵල. ඒ නිසා මේ විදිහට මේ artificial intelligence image processing කියලා කියන්නේ artificial intelligence වලට සම්බන්ධ කොටස. ඒ දේවල් වලින් ග්‍රහණය කරගන්න එක තමයි ඔය ડોක්ටර්ස්ලාගේ රිපෝට් කියවන එක. දැන් ડોක්ටර්ස්ලා ලියන 아무තු විදිහකට මේ 아무තු විදිහට ලියන දේ නිවැරදි තත්ත්වයන් බවට පත් කරලා ලබා දෙන එක. එක වෛද්‍යවරයන් එක විදිහට පැටර්න් අනුගමනය කරන ඒවා. ওই විදිහ වශයෙන් ඒ වගේම රෝගයක්. දැන් අපි තුන් මොලේ කැන්සර් එකක් තියෙනවා. නැත්නම් හදවතේ කැන්සර් එකක් තියෙනවා. කොහේ හෝ කැන්සර් එකක් තියෙනවා නම් ඒ කැන්සර් එකට මේ රෝගය මේකයි මේකට ප්‍රතිකාරය මෙහෙමයි කියන එකත් ඒක මැෂින් මගින් ලබා දෙන එක. අන්න ඕකට සම්බන්ධ තමයි මගේ රිසර්ච් කියන්නේ. එන්සයිම් රිසර්ච් එකට වැදගත් වෙනවා මේ biomedical components, biomedical engineering. එතකොට මම එකක් මේ ෆීල්ඩ් එක ගැන මම සෑහෙන දෙයක් දන්නවා. ඒ නිසා මේකෙදි මම ඔයාලට කියන්නේ මේ biomedical degree කියන එක සෑහෙන වටින ඩිග්‍රියක්. විශේෂයෙන්ම ඔයාලා higher study කරන්න යනවා. කියන මේ ඔයාලගේ අවුරුදු 4 ඩිග්‍රී ඉවර වෙලා ඔයාලා හිතනවා නම් PhD එකකට වගේ යන්නට සෑහෙන opportunities තියෙනවා. ඒ opportunities සමහර වෙලාවට ඔයාලගේ කැම්පස් එකේදී ලැබෙන ප්‍රමාණය මදි වෙන්න පුළුවන්. නමුත් පිටතින් කියන්නේ රිසර්චර්ස් ලගෙන් ලැබෙන දේවල් ඔයාලා සබ්ජෙක්ට් එක හොඳට ඉගෙන ගත්තොත් ඉස්සෙල්ලාම පළවෙනිම වෙන්න ඕනේ undergraduate degree හොඳට කරගන්න. undergraduate degree එකක class එක නැත්නම් GP එක ඊටම වටිනවා. ඊට පස්සේ undergraduate degree එකේදී final year එකේදී ඔයාලට එන research එක. ඒ research එක ඊටම වටිනවා. ඒත් එක්කම ඔයාලට undergraduate final year යනකම් ඔයාලට පුළුවන් research කරන්න research experience ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේම ඔයාලට පුළුවන් higher studies වලට යන්න. පිටරට විශ්වවිද්‍යාලයක ඉහළ උපාධියක් ලබා ගැනීමට PhD එකට යන්නට අවස්ථාව ලැබෙනවා. ඉතින් ඒකට අනෙකුත් engineering technology කියන දේවල් වලට engineering technology component වලට වඩා මේ biomedical field එකට සෑහෙන වටිනාකමක් තියෙනවා. ඒ නිසා මම කියන්නේ මේකට තේරීපත් වෙච්ච සිසුන් ඉස්සෙල්ලා මගේ සුභාශිංසන අරගෙන යනවා. ඊට පස්සේ බල මුලින්ම හිතන්න එපා රෙජිස්ටර් වෙන්න බෝට්ටු ඒව මොකුත් කෙනෙක් හිතන්න එපා. බෝට්ටුවට දාන්නත් හිතන්න එපා biomedical engineering කරපු කට්ටිය. මොකද අර මම කියවනේ මොරටු යුනිවර්සිටි එකේ තියෙන ඉංජිනේරින් උපාධිය ඒක 100ක් කියලා ගත්තොත් biomedical technology එකේ වික්‍රමාරච්චි එකේ තියෙන එක 60ක ඒ බර තියෙනවා. ඒතර ඒකේ මොනවද තියෙන්නේ? මේකේ තියෙන වලට මේක වල තියෙනවා biochemistry තියෙනවා. ඒ වගේම metabolism තියෙනවා. මේ bio components මම සම්පූර්ණ විස්තර කරන්න මම ඒකලම කියන human biology තියෙනවා. ඒ වගේම artificial intelligence තියෙනවා. artificial intelligence වලට අදාළ image processing දේවල් තියෙනවා. ඒ වගේම සාමාන්‍ය computer science වලට අදාළ database management systems ඒ වගේ දේවල් තියෙනවා. ඒ වගේම mathematics තියෙනවා.
ඒ වගේම ෆිසික්ස් තියෙනවා. මේ මම AI database management systems ඒ ඔක්කොම පොදුවේ කියන්න මම මට computer science කියලා ඉතුරුට science කියලා කියන්න මේ AI database management systems ඒ ඔක්කොම computer science වල කොටස් නේ. ඒකට මෙන්න මේ components ප්‍රධාන වශයෙන් තියෙනවා. එතකොට මම විතර ෆිසික්ස් උදාලා තියෙනවා right. එතකොට මේ දේවල් සහිත වෙලා තියෙන සෑහෙන ලොකු දැනුමක් සහිත සම්මත වෙලා තියෙනවා. ඒ නිසා ඉස්සෙල්ලම මේ පාදේ සෑහෙන බලන්න. ඊට පස්සේ මම පෙන්නන්නම් මේ මෙතන තියෙන මේ සයිට් එකේ මේ ඇලිසන් එකේ මේ බයෝමෙඩිකල් ඉංජිනේර කෙනෙක්ගේ තියෙන දේ මේක විස්තර කරන්න. Introduction: The human body is a masterpiece of engineering and a work of art. Biomedical engineers formed new approaches to understand disease progression rationally and develop new diagnostic and therapeutic strategies to keep human safe and healthy. ඒ කියන්නේ මේ biomedical engineering. නමුත් මෙයාගේ තියෙන කොටස් ඒහා කිට්ටුවෙන් ඒකට අර්ධ භාගයට වඩා වැඩිපුර යම් ප්‍රමාණයකින් ඔයාලට සම්බන්ධ වෙනවා. ඒතර මේ බයෝමෙඩිකල් ඉංජිනේර කෙනෙක් කරන්න මොකද්ද? එයා අලුත් මේ දැන් රෝගීන්ට යම් කිසි රෝගයක් තියෙනවා. ඒ රෝගය මොකක්ද කියන එක හඳුනා ගන්න එක. දැන් ડોක්ටර් හඳුනා ගන්න දේවල් තියෙනවා. ડોක්ටර්ගේ data ඇසුරෙන් බයෝමෙඩිකල් ඉංජිනේර කෙනා ඒකට අදාළ ප්‍රතිකාර ක්‍රම සොයා ගන්න. ඒ වගේම ඒ ප්‍රතිකාර ක්‍රම ඒ වගේම ප්‍රොබ්ලම් එක මොකක්ද කියන එක හඳුනා ගන්න. ප්‍රොබ්ලම් එකට විසඳුම මොකක්ද කියන එක හඳුනා ගන්නවා. ඊට පස්සේ ડોක්ටර්ට තව මෙඩිකල් ඩිවයිසස් ඉන්ස්ට්‍රුමන්ටේෂන් දැන් ડોක්ටර්ට උපකරණ සකස් කර ඩිසයින් කර. ඒ වගේ මේ අපි දැන් COVID-19 යන්නේ කියලා මේ COVID-19 වලදී ඔයාලා දන්නවා වැක්සින් නිර්මාණය කරන එක දායක වෙනවා ජාන ඉංජිනේරුන් දායක වෙනවා ඒ වගේම බයෝමෙඩිකල් ඉංජිනේර්ස්ලා දායක වෙනවා. ඒකට ඒ වගේ දේවල් නිර්මාණය කිරීම. ඒ වගේ කට්ටියට දායක වෙනවා. ඒත් also මොන මේ කට්ටියට නම් කියනවා බයෝ ඉංජිනේර් කියලා කියනවා බයෝමෙඩිකල් ෆ්ලයිට් කන්ට්‍රෝලර් කියලා කියනවා ක්ලිනිකල් ඉංජිනේර් කියලා කියනවා ක්ලිනිකල් සයන්ස් කියලා කියනවා ඩිසයින් ඉංජිනේර්. ඔයාලත් මේ සමාන රූපීව ඔයාලට ආශ්‍රිතව නම් ලැබීමක් සිද්ධ වෙනවා. එතකොට අපි බලමු මේ job responsibilities මොනවද මේ biomedical engineering එකේ. What do biomedical engineers do? A biomedical engineer would typically need to සාමාන්‍ය මෙන්න මේ දේවල් කරනවා. Use computer software and mathematical models to design, develop or test devices that replace defective body parts and machines which diagnose problems. දැන් යම් කිසි වෛද්‍ය විද්‍යාත්මක රෝගී තත්ත්වයකට විසඳුම් විදියට computer software එකක් develop කිරීම නැත්නම් ඒ software ආශ්‍රිතව යම් කිසි device එකක් නිර්මාණය කිරීම. දැන් මේකෙදි මේ biomedical engineering role එක මෙතනදී ගොඩක් වැඩි. නමුත් ඔයාලා biomedical technicians ලා ගොඩක් වෙලාවට ඒ කට්ටිය අර රේඩියෝලොජිස්ට් කියන විකිරණ ශිල්පියන් ඒ විකිරණ ශිල්පියාගේ කර්තව්‍යයට දායක වන ඒ ප්‍රමාණයට සහායක දක්වන දැනුමක් ලබා ගන්න. නමුත් ඔයාලා ඊට වඩා knowledge එක ලබාගෙන තියෙනවා. ඒ කියන්නේ මේ බයෝමෙඩිකල් ඉංජිනේරියගේ knowledge එකම ලබාගෙන තියෙනවා. ඒක ඔයාලා එක්ස්ටර්නල් ගන්න පුළුවන්. දැන් මම ඉන්නේ ඒකට මම ඔයාලට සහාය දෙන්න තමයි ඉන්නේ. එතකොට මේකෙදී ඔයාලට ඒ knowledge එක ලබා ගන්න පුළුවන්. මොකද සෑහෙන මේ තත්ත්වය ඇති කරගන්න. මොකද උපාධියකින් සියල්ලම ලබා දෙයි කියලා අපේක්ෂා කරන්නට ඕනේ නැහැ. ඊට අමතරව දේවල් ඔබ ලබා ගන්න. ඔයාලා ලබා ගන්නා දැනුම ඔයාලටම තමයි පස්සේ අස්වැන්න බවට පත් වෙන්නේ. ඊළඟ program electronics, build and evaluate prototypes, troubleshoot problems and revise the design until it works correctly. මේකදී කියන්නේ අර යම් කිසි තත්යකට විසඳුමකට අවශ්‍ය වෙන විදිහට device එකක් සකස් කරනවා කියන එක electronic උපාංගයක් සකස් කරනවා. Liaise with technicians and manufacturers to ensure the feasibility of a product in terms of design, safety, efficiency and economically viable. දැන් ඉතින් අපි යම් කිසි product එකක් නිර්මාණය කරද්දී ඒ product එක ආරක්ෂිත වෙන්න ඕනේ, efficient වෙන්න ඕනේ. එන්නේ ඒ ප්‍රතිපාටිට අනුව සකස් කරන්නේ. එතකොට install, adjust, maintain, repair or product technical support for biomedical equipment, discuss and solve problems. ඒ කියන්නේ විවිධාකාර instrumentation සකස් කරනවා.
පොදුවේ ගත්තොත් බයෝමෙඩිකල් ටෙක්නොලොජි ටෙක්නීෂියන් හෝ බයෝමෙඩිකල් එන්ජිනියර් මේ දෙදෙනාම දායක වෙන්නේ ඉන්ස්ට්‍රුමන්ටේෂන් කියන පාර්ට් එකට සහ ඊළඟ ප්‍රොබ්ලම් සොල්වින් කියන එක. ඒ කියන්නේ වෛද්‍ය ක්ෂේත්‍රයේ තියෙන ප්‍රොබ්ලම් සොල්ව් කරලා ડોක්ටර්ට සහාය දක්වන එක. ඒ කියන්නේ ડોක්ටර්ට සහාය දක්වනවා කියලා කියන්නේ ડોක්ටර්ට වඩා ඉහළින් ඉන්න පුළුවන්. කැමති අවස්ථාවක්. මොකද ડોක්ටර් දන්නේත් නැහැ සමහර වෙලාවට දැන් අපි ડોක්ටර්ට ඒ අදාළ රෝගයට රෝගිය හඳුනාගන්න සොෆ්ට්වෙයාර් එකක් හදනවා. රෝගයට ප්‍රතිකාර දක්වන්න අපි තුන පිළිකාවක් තියෙන්නේ කියලා. මේ පිළිකාවට දැන් සමහර වෙලාවට පිළිකා තියෙද්දි පිළිකා සෛල හඳුනා ගන්න ඕනේ මුලින්ම. ඊට පස්සේ මේ පිළිකා සෛල හඳුනාගත්තොත් අපිට පුළුවන් දැන් මේ පිළිකා සෛලයට විසඳුම දැන් මේ විසඳුම් විදියට අපිට පාවිච්චි කරන්න පුළුවන් විකිරණශීලී සමස්ථානික. ඒ සමස්ථානිකයක් යවලා කෙලින්ම ඔටෝමැටිකලි ඒ පිළිකා සෛල විනාශ කරනවා. ඒක ওই විදිහට කවුරුද වෙන්නේ බයෝමෙඩිකල් එන්ජිනියර්. ඒකට වෛද්‍ය විද්‍යාත්මක ඩේටා ලබාගෙන ඒකට අදාළ විදිහට අපි උපකරණ සකස් කිරීමක් සිදු කරනවා. ඒතර ඔය කතාන්තරය තමයි අපි පොදුවේ මේ බයෝමෙඩිකල් එන්ජිනියර්ගේ රෝල් එක විදිහට සලකන්නේ. එතකොට මේකදී අපිට දැනගන්න වෙනවා මුලින්ම හියුමන් බයොලොජි ගැන දැනගන්න. ඒ කියන්නේ මානවයාගේ ජීවය පිළිබඳව දැනගන්න. ඒ මොලේ ක්‍රියාකාරීත්වය, හදවතේ ක්‍රියාකාරීත්වය ඒක දැනගන්න. ඒක බයොලොජි ගැන හොඳ දැනුමක් තියෙනවා. දැනුමක් තියෙන්න ඕනේ, කෙමිස්ට්‍රි ගැන දැනුමක් තියෙන්න ඕනේ, ඒ වගේම කම්පියුටර් සයන්ස් ගැන, ඒ කියන්නේ ඔය ආර්ටිෆිෂියල් ඉන්ටෙලිජන්ස්, සොෆ්ට්වෙයාර් ඉන්ජිනියරින් මේකට සම්බන්ධ වෙන නිසා ඒ දේවල් ගැන දැනගන්නට අවශ්‍යයි. ඒ වගේම කෙමිස්ට්‍රි දැනගන්නට ඕනේ. මොකද බයෝ කෙමිස්ට්‍රි ඒ දේවල් පිළිබඳ දැනගැනීමක් අවශ්‍ය වෙන නිසා. ඒතර මේ සියල්ලම මම ඔයාලට මේ බයෝමෙඩිකල් ස්ටුඩන්ට්ස්ලට කෝස් එකක් විදිහට කරනවා. මේ ඊටාම මේ රිසර්ච් ටයිප් එකකින් යන තැනකට රිසර්ච් ටයිප් එකකින් ඔයාලට හයර් এডুকেෂන් ලබා දෙන්න යන්නේ. දැනන්න පුළුවන් මොකද අන්දරන ශිෂ්‍යයන්ට හරි අපහසුයි කියලා. නමුත් මේ වගේ කෝස් එකක වටිනාකමක් ඉතා ඉහළ නිසා සා ලංකාවේ නොමැති නිසා මගේ දැනුම ෂෙයා කරන්නත් එක්ක ඒ වගේම මටත් උතුරු රිසර්චර්ස් වලට පහසුයි තවත් කෙනෙකුට ඒ නොලෙජ් එක ලබා දෙන එක. එනට ඔයාලට දරන්න පුළුවන් මුදලකට මාසෙකට යන විදිහට මේ කෝස් එකක් ඩිසයින් කරනවා. ඒතර ඔයාලට පුළුවන් මේක සියලු බයෝමෙඩිකල් ස්ටුඩන්ට්ස්ලට ෂෙයා කරන්න කියලා ඉල්ලා සිටිනවා. බොහොම ස්තුතියි.